ඔය ෆොටෝ එකේ තියෙන්නේ දැනට ලංකාවේ ගොඩාක් වෛරල් යන ඉස්කෝලවල යම් යම් පුද්ගලයන් විසින් ගෙනල්ලා නොමිලේ බෙදන පෑනක්. ඔය පෑනේ විශේෂත්වය තමයි ඔය පෑන ලිව්වට පස්සේදී කිසිම තැනක ලිවුණ කියලා පේන්නේ නැහැ. නමුත් ඔය ඉස්සරහට තියෙන පොඩි ටෝච් එක වගේ එක ගහලා නිල් පාට බ්ලූ ලෙන්සර් එක දැම්මට පස්සේදී ලියපු එක ලස්සනට ලයිට් එකක් වගේ පේනවා. හැබැයි ඕකේ අරමුණ ලංකාවේ ඉන්න කූට ව්‍යාපාරිකයෝ, ඒ කියන්නේ ඔය ඇස් කණ්ණාඩි හා සම්බන්ධ අක්ෂි රෝග සම්බන්ධ ඒ කට්ටිය ලංකාවේ ළමයින්ගේ ඇස් වල පෙනීම අඩු කිරීම සහ ඇස් අන්ධ කිරීම සම්බන්ධයෙන් යොදා ගන්නා කූට උපක්‍රමයක්. ඔය බ්ලූ කලර් ලයිට් එක ඇහැට තප්පර 30ක් 35ක් එක දිගට අඛණ්ඩව වැදිලා තිබුණොත් ඒ ළමයාගේ ඇස් දෙක 160කින් 70කින් පෙනීම නැති වෙනවා. ඒක නිසා මේක සමාජ සත්කාරයක් කියලා හිතාගෙන මේකට හොඳ පෝස්ට් එකක් හරි ගස්සලා මේක පබ්ලිෂ් කරන්න. මේක ඇත්තටම වටින දෙයක්. ඔබතුමාට පින් සිද්ධ වෙනවා. අපේ ළමයි බේර ගන්න පුළුවන් එක ක්‍රමයක්. මොකද උන්ගේ කණ්ණාඩි ටික වෙනකොට වගේ නෙමෙයි පුංචි උන්ගේ ඇස් ටික. ඒක නිසා මේක හරි ගස්සලා දාන්න ඔයාට බොහොම පින්.